ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්නේ මේ පාර ඩාන්ස් 11 11 සේල් එකේ තියෙන සුපිරිම ඔෆර්ස් ගැන. ඉතින් ඔයාලා තාමත් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පල්ලෙහාන් තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා මාත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් මේ ඩරස් 11 11 සේල් එක නොවැම්බර් 10 වෙනිදා රෑ 8ට පටන් ගන්නවා. ඉතින් ඔයාලට මේ රෑ 8 ඉඳන් ඊළඟට තවත් දවස් කීපයක් වෙනකම් මේ ඔෆර්ස් ඔක්කොම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි දැන් බලමු මොනවද මේ තියෙන ඔෆර්ස් කියලා. ඉතින් ඔයාලගේ ඩරස් ඇප් එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට 11 11 සේල් කියලා පොඩි ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මං ඒකට එබුවට පස්සේ අපිට මේ වගේ වෙනම ඉන්ටර්ෆේස් එකකට අපි මාරු වෙනවා. ඉතින් මං මුලින්ම මේ විදිහට මේ පළවෙනි තියෙන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඒ විදිහට සිලෙක්ට් කරන්නේ මෙගා ඩීල්ස් කියන එක. ඉතින් මම ඒක එබුවට පස්සේ අපිට මෙන්න මේ විදිහේ ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකෙදි ඔයාලට සාමාන්‍ය තියෙන අයිටම්ස් වලට ලොකු ඔෆර්ස් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට පේනවා දැන් මේ iPhone 11 එකට 158ක ඩිස්කවුන්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තවත් දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මේ ඔක්කොම තියෙන ඔෆර්ස් පටන් ගන්නෙ නොවැම්බර් 10 වෙනිදා රෑ 8 වෙනි ඉඳන් තමයි. ඉතින් ඔයාලට පේන තේ මොකක් හරි අයිටම් එක ඇතුළට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් 11 11 sale from November 10 කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා දැන් මේ කෝඩ් එක කරොත් ඔයාලට රුපියල් 23000ක් වගේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට ඒ හින්දා තවත් මේක නොවැම්බර් 10 වෙනිදා පහු වෙනකන් ඉන්න වෙනවා. ඉතින් මං මේකෙන් ආපස්සට ඇවිල්ලා ඊළඟ දෙවෙනියට තියෙන ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඒකෙදි ඔයාලට මෙන්න මේ විදිහට රුපියල් 11ට, රුපියල් 111ට, රුපියල් 1111ට, රුපියල් 11111ට වගේ මේ විදිහට අපි බඩු බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට පළවෙනියෙන්ම රුපියල් 11කට අයිටම්ස් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ හෙඩ්සෙට්, ඒ වගේම මේ ප්ලග් බොක්ස්, ඊට පස්සේ එක එක තව ගොඩක් ජාති මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන රුපියල් 111ට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට මේ තව යට යන්න, තව යට යන්න ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකෙදි තව විශේෂ දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි ඔයාලා මුලින්ම මේකෙදි කරන්න ඕනේ මේකේ අවශ්‍ය දේවල් ටික ඔයාලා කාට් එකට ඇඩ් කරන් තිබිලා හරියටම නොවැම්බර් 10 වෙනිදා රෑ 8 වෙද්දි ඔයාලට මේ ටික බයි කරගන්න වෙනවා. ඉතින් ඔයාලා පරක්කු වුණොත් සමහරවිට මේ ඩිස්කවුන්ට් ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඔයාලට නොවැම්බර් 10 වෙනිදා රෑ 8න් පස්සේ විනාඩි 5ක් 10ක් පරක්කු වෙලා ඔයාලට මේක ගන්න නම් වෙන්නේ නෑ. හරියටම නොවැම්බර් 10 රෑ 8ට තමයි මේ ඩිස්කවුන්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මෙතනින් අවශ්‍ය ටික ඔයාලා කාට් එකට ඇඩ් කරලා හරියටම රෑ 8 වෙද්දි මේ ටික බයි කරගන්න පුළුවන්. ඉතින් එහෙම වුණොත් ඔයාලට මේ ගිෆ්ට්ස් මේ තියෙන ඩිස්කවුන්ට් එක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊළඟට නම් මේ කෙරවලෙම තියෙන 1 rupees game කියන එක එනවා. ඉතින් ඒකෙදි අපිට මෙන්න මේ විදිහට 1 rupee game කියලා දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතන TV එකක් සහ AC එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකෙදි වෙන්නේ ඔයාලා මේකට ගිහිල්ලා මම මේ විදිහට මේක buy now කියලා දුන්නොත් ඔයාලට පේන ටිකක් වෙනස් විදිහකට තමයි පෙන්වන්නේ. ඉතින් ඔයාලා මේකත් කරන්න ඕනේ නොවැම්බර් 10 වෙනිදා රෑ 8ට තමයි. ඉතින් ඔයාලා මේ විදිහට ඔයාලා මේක buy now දීලා place order කරාට පස්සේ ඔයාලට මේක වෙන්නේ ඔයාලා මේක හැමෝම මේ විදිහට මේක place order කරලා පස්සේ එයාලා තෝරගත්ත කෙනෙක්ට විතරක් මේක රුපියල් 1කට මේ TV එක ඔයාලට දෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන ඔයාලා දීලා තියෙන ඊමේල් එකට ඔයාලට මැසේජ් එකක් එනවා. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ නොවැම්බර් 10 වෙනිදා රෑ 8ට මේ විදිහට ඔයාලට මේ දෙන් කැමති එකට ගිහිල්ලා මෙතනින් place buy now දීලා place order දෙන්න විතරයි. ඉතින් එතකොට ඔයාලට මේ ඩිජිටල් ඩෙලිවරි කියලා තැන ඔයාලා දීලා තියෙන ඊමේල් එකට ඔයාලා මේකට තේරුණා නම් ඔයාලට මැසේජ් එකක් එනවා. ඉතින් ඔයාලා මේකට තේරුණොත් ඔයාලට මෙන්න මේ අඟල් 65ක 4K smart TV එක රුපියල් 1කට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලා මේක සාමාන්‍යයෙන් ගත්තොත් 1 ලක්ෂ ගණක් විතර වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි ඔයාලා මේ AC එකෙත් ඔයාලා නොවැම්බර් 10 වෙනිදා රෑ 8ට මේක buy now දීලා එතනින් ඔයාලගේ ඊමේල් එක සිලෙක්ට් කරලා place order කරලා පස්සේ ඔයාලට මේක සිලෙක්ට් වුණොත් ඔයාලට මේ AC එකත් රුපියල් 1කට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලා තවත් මේක යට ගිහිල්ලා ඕන නම් ඔයාලට මේ ඩේලි මිෂන්ස් ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට තියෙන කන්ඩිෂන්ස් වගේ දේවලුත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලා මුලින්ම මේ දේවල් ගිහිල්ලා බලලා හොඳට කියවලා එන්න. ඉතින් ඔයාලට මේ වගේ එකක ඔයාලට මේ ඔෆර් එක ගන්න බැරි වුණත් ඔයාලට මෙගා ඩීල්ස් කියන තැනින් තියෙන ඔෆර්ස් ඔක්කොම ඔයාලට ඕන වෙලාවක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම තව ඔයාලට මෙතන වවුචර්ස් වගේ දේවලුත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලා ඔයාලගේ දරාස් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන මේ 11 11 sale කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ මේ ඔක්කොම ටික ඔයාලටම බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට පේනවද දැන් මෙතන sale start in කියලා දවස් 2යි ඒ විදිහට තව තියෙන ටයිම් එක අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මං දැන් ඔයාලට මෙතන තියෙන අයිටම්ස් ටිකක් වගේ පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මෙතන මේ වගේ ලස්සන වොච් එකක් රුපියල් 4000ක් විතර වටිනා රුපියල් 850කට වගේ ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් තව ඔයාලට මේකේ යටට යද්දි තව තව ඩිස්කවුන්ට් බලන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ Bluetooth speaker එකත් රුපියල් 11ක් විතර බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට ටයිම් එක ආවට පස්සේ ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් තව මේ වගේ RGB voice control ඒ වගේ ගොඩක් සපත්තු. ඉතින් ඔයාලට මේක කලින් දවසක ගිහිල්ලා ඔයාලට මෙතන තියෙන ඔෆර්ස් ඔක්කොම බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා මේ වීඩියෝ එක ලයික් එකක් දාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක දිගටම එකතු වෙන්න..